IT solution මගේ YouTube channel එකේ අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලට ගොඩක් වැදගත්. ඒ තමයි ඔයාලා කම්පියුටර් එක එහෙම නැත්නම් ලැප්ටොප් එක භාවිත කරනකොට ඔයා ගාව තියෙන ෆෝල්ඩර්ස් ඩිලීට් වෙනවා. නැත්නම් ඔයා සමහර වෙලාවට සේව් කරන ඩොකියුමන්ට් ඔයාලට හොයාගන්න බැරි වෙනවා. එහෙමත් නැත්නම් ඔයා මැෂින් එක ෆෝමැට් කරලා හරි මැෂින් එක ඔන් කරන්න බැරුව ෆෝමැට් වෙලා ඔයා ගාව තියෙන ඩොකියුමන්ට් මේ වෙනකොට අස්ථානගත වෙලා තියෙන්නේ. එතකොට ඒ විදිහට නැති වෙච්ච ඩොකියුමන්ට් ඔක්කොම හොයාගන්න පුළුවන්. ඒ නැති වෙච්ච ඩොකියුමන්ට් ඔක්කොම හොයාගන්න පුළුවන් සොෆ්ට්වෙයාර් එකක් තමයි අද මම කියලා දෙන්නේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් ඔයාලා බලන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ කම්පියුටර් එකේ නැති වෙච්ච ෆයිල්ස් පහසුවෙන් රිකවරි කරගන්න. හරි. මම මේ විදිහට මගේ ස්ක්‍රීන් එකට ආවා. මම මේ සොෆ්ට්වෙයාර් එක මේ වෙනකොට ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඔයාලට මේ පහළ දාලා තියෙන ලින්ක් එකෙන් ඒ software එක මේ විදිහට ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ෆයිල් එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ extract here කියන එක දෙන්න. මේ තමයි අපේ software එක. ඔයාලට පුළුවන් මෙන්න මේ software එක ඩබල් ක්ලික් කරලා install කරගන්න. හරි. මෙතන language එක English විදිහට දෙන්න. ඊට පස්සේ ඕකේ කරාම ඔයාලට මේ විදිහට ඉන්ස්ටොලේෂන් වෙන පාත් එක පෙන්නනවා. මෙතන next දෙන්න. ඊට පස්සේ මෙතන I accept the agreement කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන save වෙන්න ඕනි location එක එයාලා අහනවා. ඔයා කැමති location එක මෙතනින් browse කරලා දෙන්න. ඊට පස්සේ next යන්න. හරි. මෙතන මේ confirm කරන්න කියනවා install location එක. මම එතනත් මෙන්න මේකට tick එක දාලා next දෙනවා. හරි. ඊට පස්සේ මෙතන next දෙන්න. හරි. ඊට පස්සේ මෙතන කියනවා create a desktop icon, create a quick launch icon. ඒ කියන්නේ app එක install වුණාට පස්සේ launch කරන්නද කියලා අහනවා. එතන create a desktop icon කියන එක විතරක් tick එක දාලා install කියන එක දෙන්න. පස්සේ ඔයාලට බලගන්න පුළුවන් මේ software එක මේ විදිහට install වෙනවා. ඊට පස්සේ finish කියන එක දෙන්න. හරි. අපි දැන් සාර්ථකව මේ software එක install කරගත්තා. අපි මේ software එක open කරලා බලමු. ඔයාලට තියෙන දේවල් recovery කරගන්න මේකේ තියෙන පහසුකම්ද කියලා. මම මේ විදිහට install කරගත්ත software එක open කරගන්නවා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තමයි මේ software එකේ interface එක. මෙතන තියෙනවා deleted file recovery. මෙතන තියෙනවා complete recovery. මෙතන තියෙනවා partition recovery. මේ කොටස් තුනේ වෙනම මේ කොටස් තුනේ තුන් විදිහකට අපේ තියෙන data recovery කරන්න පුළුවන්. මේ මම මුලින්ම යන්නම් delete file recovery කියන එකට. මම ඒකට ගියාම ඔයාලට මුලින්ම තෝරන්න එනවා ඔයාලගේ දැනට නැති වෙලා තියෙන මොන ෆයිල්ද කියලා. එතන search all lost file automatically කියලා දුන්නොත් ඔයාගේ lap එකේ අපි partition එකක් තෝරගන්නවා Cද Dද Eද කියන විදිහට ඒ තෝරගන්න partition එකේ නැති වෙච්ච delete වෙච්ච files ඔක්කොම කියලා තමයි select all lost file කියලා දාන්නේ. එහෙම නැතුව අපිට ඕනි image ටිකක් නැත්තම් නැති වෙච්ච වීඩියෝ එකක් හොයාගන්න නම් අපිට පුළුවන් මෙන්න මෙතන දෙවෙනි එකට ටික් එක දාලා මෙතනින් අවශ්‍ය දේවල් විතරක් මේ විදිහට ටික් එක දාලා හොයාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට දාලා ඔයාලට පුළුවන් මෙතනින් next කියන එක දෙන්න. එහෙම next කියන එක දුන්නම මගේ කම්පියුටර් එකේ දැනට තියෙන්නේ CDE කියලා partition තුනක්. මේ තුනේ ඔයාගේ ෆයිල් එක නැති වුණේ D එකේ කියලා හිතන්නකෝ. එහෙමනම් ඔයා මෙතනින් D කියන එක දෙන්න. ඊට පස්සේ next කියන එක ආයෙ පාරක් දෙන්න. හරි. පොඩි වෙලාවක් යනවා මේ දෙයට. ඊට පස්සේ මෙන්න මේ විදිහට complete recovery කියලා වැටුනම ඕකේ කරන්න. හරි. ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට ෆයිල්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. එතකොට මේ ෆයිල්ස් වල තමයි ඔයාගේ අර delete වෙච්ච දේවල් තියෙන්නේ. ඔයාලට මෙතනිනුත් බලා ගන්න පුළුවන් මේ දේවල් මොනවද කියලා. හරි. මේ තියෙන්නේ ඒ විදිහට delete වෙච්ච image ටික. අපිට පුළුවන් අපිට අවශ්‍ය දේවල් විතරක් මේ folder වලින් හොයාගෙන ඒ දේවල් recovery කරගන්න. මම recovery කරගන්න කොහොමද කියලා පෙන්නන්නම්. මෙතන තියෙනවා මෙන්න මේ image ටික. මම මේ image ටික select කරගන්නවා. ඔයාට ඕනි image කිහිපයයි නම්
ඔයාලට ඒ ටික එහෙම ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට ඉමේජ් ටික ඔක්කොම ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. මේ විදිහට ඉමේජ් ටික සිලෙක්ට් කරලා ඔයා next කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයා මේක අහන්නේ මේ software එක install කරලා පළවෙනි වතාවේ විතරයි. මෙතන අහනවා serial number කියලා. ඔයාලට මේ display එකේ පහළින් බලා ගන්න පුළුවන් අංකයක්. එන්නේ අංකේ තමයි මෙතනට ඇතුළත් කරන්න ඕනේ. නැත්නම් ඔයාලට පුළුවන් ඔයා දැන් download කරානේ software එක. ඒ download කරපු software එකේ මෙන්න මෙතන key කියලා තියෙනවා. ඔයා මේ key කියන එක ඇතුළට යන්න. key කියන එක ඇතුළට ගියාම මෙන්න මේ විදියට මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් කෝඩ් එක. මෙන්න මේ කෝඩ් එක තමයි අර software එකේ key එක විදිහට ඉල්ලන්නේ. ඔයාලට පුළුවන් පහසුවෙන් මෙන්න මෙතනින් copy කරගෙන මෙතනට ගිහින් paste කරන්න. හරි. මේ කෝඩ් එක තමයි දැන් මේ මෙතනට paste කරේ. ඊට පස්සේ active කියන එක දෙන්න. හරි. registration successfully කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ okay කියන එක දෙන්න. ඊට පස්සේ එයාලා අපෙන් අහනවා ඔයා රිකවරි කරන data ටික කොහෙටද ගන්නෙ කියලා. ඔයාලට පුළුවන් පහසුවෙන් මෙතනින් ඔයාට අවශ්‍ය ඕනම location එකක් දෙන්න. මම මෙතනින් D කියන එක තෝරගන්නවා. D කියන එක තෝරගෙන අපිට එතකොට පෙන්නනවා අපිට අවශ්‍ය space එක කීයද? දැනට use කරලා තියෙන space එක කීයද? free space එක කීයද කියලා. මේ දේවල් බලලා ඔයාට ගැලපෙන location එකක් දීලා next කරන්න. හරි. මං දැනට ගත්තේ ෆොටෝ 7ක් විතරක් නිසා ඒක ඉක්මනට ගියා. වීඩියෝස් ඒ විදිහේ වෙන ડોකියුමන්ට්ස් තියෙනවා නම් මේක එන්න පොඩි වෙලාවක් යනවා. අපි දැන් ගිහින් බලමු මේ සේව් වෙච්ච ડોකියුමන්ට් ටික ඒ අදාළ ස්ථානයේ තියෙනවද කියලා. මම මේ විදිහට මගේ this PC open කරගන්නවා. එතන අපි සේව් කරේ local disk D කියන එකට මම ඒක open කරනවා. එතන මේ 1NTFS කියලා තියෙන්නේ අපි දැන් download කරපු file ටික. හරි. ඔයාලට මේ පේන්නේ අපි ඒ download කරපු image ටික. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට image ටික පහසුවෙන් download කරගන්න. මේක ඔයාගේ computer එකේ ඇතුලේ තියෙන C D E විදිහට තියෙන partition වලට විතරක් නෙවෙයි. බාහිර තියෙන පෙන් එකක් ගහලා වුණත් මේ පෙන් එකේ තියෙන ෆයිල්ස් ඔයාලට හොයාගන්න පුළුවන්. මම මේක සරලව පෙන්නන්නම්. මග තියෙන පෙන් එකක්. මම මේ පෙන් එක දැන් කම්පියුටර් එකට දාලා ඔයාලට පෙන්නන්නම් පෙන් එක රිකවරි කරන්න කොහොමද කියලා. හරි. මම මෙතනින් home කියන එකට යනවා. ඊට පස්සේ delete file recovery කියන එකට ආයෙ යනවා. ඊට පස්සේ මම මෙතනින් අදාළ ෆයිල් එක මේ විදිහට තෝරලා next දෙනවා. next දීලා මේ ඔයාලට අලුතින් පේන්නේ අවසානයේට මේ පේන්නේ මම දැන් සවි කරපු පෙන් එක. එතකොට මේ පෙන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් next දෙන්න. ඊට පස්සේ මෙතනින් okay දෙන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට delete වෙච්ච folder ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකේ මෙන්න මේ විදිහට pictures තිබිලා තියෙනවා. හරි. මම මේ folder වල ප්‍රධාන folder එකට tick එක දාලා next දෙනවා. next දීලා මම අදාළ location එකක් තෝරලා ඊට පස්සේ next දෙනවා. හරි. මේ file ටික recovery වුණා. අපි ගිහිල්ලා බලමු මේ file ටික recovery වුණාද කියලා. මම ඒ ටික දැම්මේ E එකට. හරි. මම මේ විදිහට download කරපු image ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාගේ සමහර image ඒ delete කරන වෙලාවෙ damage වෙලා හරි වෙන දෙයක් වෙලා තිබ්බොත් සමහර image වලට ගන්න බැරි වෙයි. හැබැයි මම 100ක් කියනවා මේකෙන් ඔයාගේ නැති වෙච්ච file ගොඩක් recovery කරගන්න පුළුවන්. ඒකේ අපි දැන්ට කතා කරේ delete file recovery එක ගැන. ඊට පස්සේ මේකේ දෙවෙනි එක තියෙනවා complete recovery. complete recovery එකේදී කරන්නේ delete වෙච්ච file වගේම
අපි ගාව දැනට තියෙන ෆයිල් කොහොමද තියෙන්නේ කියලා හොයන එක. ඒකෙදි ඔයාට අර විදිහටම තමයි තියෙන්නේ. මෙතනින් අවශ්‍ය දේ සිලෙක්ට් කරලා next දෙන්න ඕන. ඊට පස්සේ මේ C හරි D හරි අපිට අවශ්‍ය එකක් සිලෙක්ට් කරලා next දෙනවා. ඊට පස්සේ එයා මේ පාටිෂන් එක ඇතුලේ තියෙන සම්පූර්ණ data ටික පරීක්ෂා කරලා අපිට අවශ්‍ය හැමදේම ඒකේ complete recovery එකක් දුන්නොත් අපිට ටිකක් වෙලා යනවා. මම දැනට මේක කැන්සල් කරනවා. ඔයාට පුළුවන් මේ විදිහටම complete recovery එකක් දෙන්න. ඊට පස්සේ මේ download වෙච්ච දේවල් ඔයාට අවශ්‍ය විදිහට folder එකක් හදලා save කරගන්න පුළුවන්. හොඳයි. මම අද කියලා දුන්නේ කොහොමද ඔයාගේ කම්පියුටර් එකේ ෆයිල් delete වුණොත් ඒවා නැවත ගන්න කියලා. මම හිතනවා ඔයා මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. අමතක නොකර IT Solution YouTube channel එක subscribe කරන්න. bell icon එකත් click කරොත් මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. සුබ දවසක්.